අද අපේ ලංකා විදුලි බල මණ්ඩලයත් සෝලා සංගමයත් එක්ක පෞද්ගලිකාන්තයේ සෝලා සංගමයත් එක්ක අපි සාකච්ඡා කළා. මෙතෙක් දුර යම් විදිහක ප්‍රශ්නාර්ථයක් ලෙස තිබ්බ අපි කොහොමද මේ කර්මාන්ත ඉදිරියට ගෙනියන්න පුළුවන් වන්නේ කියන ප්‍රශ්නාර්ථය අද සම්පූර්ණයෙන්ම විසඳුවා. ඒ සියලු දෙනාගේම ඉල්ලුම් සාකච්ඡා කරලා අපි යම් මතයකට ඇවිල්ලා තිබෙනවා. දෙපැත්තටම ජයග්‍රහණ කරන්න පුළුවන් ස්වරූපයක්. මෙතෙක් දුර මාධ්‍ය තුළින් වැරදි නිවේදන නිකුත් වෙලා තියෙන එක අපි හිතුවා දෙපාර්ශ්වයම ගෙනල්ලා මෙතන කතා කරලා ඒක තුළින් මේ සංගමයේ තියෙන ප්‍රශ්නයක් ලංකා විදුලි බල මණ්ඩලයේ තියෙන ප්‍රශ්නත් අද සමිතියට පත් කරලා අප ඉදිරියට සාර්ථක ගැනීම තමයි අපේ තියෙන අභිලාෂය.